අමාත්‍ය අලි සබ්රි මහතාගේ ප්‍රධානත්වයෙන්ුයි මැතිවරණ මෙහෙයුම් කාර්යාලය විවෘත කෙරුණේ. මෙම අවස්ථාවට දේශපාල නියෝජිතින් රැසක් සහභාගී වී සිටියා. රටේ නායකය රටින් පලාගියේ. දැන් අපි වගේ තමුන්නාන්සල වගේ අයගේ තත්ති මොකද්ද? අපි හිතුවා විපක්ෂ නායකයා රට බාරගනී කියලා. විපක්ෂ නායකයත් හැංගුණා. අනිත් අයත් බෑ කිව්වා. දැන් මොකද වෙන්නේ? විපක්ෂ නායකතුමා නම් හැංගුණේ මං හිතන්නේ අරගලයට ගිය වෙලාවේ එතුමට පන්න පහර දෙනකොට ඇති වෙච්ච බය හින්දා වෙන්නේ නැති එතුමත් හැංගුනේ. දැන් මේ රට බාරගන්නේ කවුද? ඒ වෙලාවේ මේ රට බාරගත්තේ රනිල් වික්‍රමසිංහ මැතිතුමයි කියන එක මේ අවස්ථාවේ මම තහුණාංශම ගන්නවා. පූර්ණ ප්‍රජාතන්ත්‍රවාදයක් ස්ථාපිත කරලා මේ රටේ බෝපගේගේ ඉඳලා අනුරපු මාර්ගේ ඉඳලා සජිත් යනකන් ඡන්දෙ ඉල්ලන්න පුළුවන් ප්‍රජාතන්ත්‍රවාදී මැතිවරණ තියන්න පුළුවන් රට වර්තමානයක් රනිල් වික්‍රමසිංහ මැතිතුමයි. ලංකාවේ ඊයේ දවසේ රැස්වීම තිබෙකේ වැඩිම ජනගහන හිටපු රැස්වීම තමයි අපි පැවිදි වෙන්නේ. කාරු හරි සෙනගෙන් මනිනවා නම් සෙනගිනුත් අපි ජයග්‍රහණය කළා පෙන්වලා තියෙනවා. ඒක නිසා ජනාධිපතිතුමාට ඡන්දෙ දෙන්න ඕනි කියලා මිනිස්සු කියන හේතුවක් තියෙනවා. අවුරුදු දෙකක කාලෙකදී එතුමා මේ රට වෙනුවෙන් කරපු වැඩ පිළිවෙලට තමයි මිනිස්සු ඡන්දෙ දෙන්නේ. අපි 50%ෙම වැඩිය කරගෙන රනිල් විස්සින්න මැතිතුමාව ජයග්‍රහණය කරන්න කටයුතු කරනවා. රනිල් වික්‍රමසිංහ මහත්මයා වතාවක් නෙවෙයි දෙවතාවක් වැටිච්ච රට ගොඩනගලා තියෙනවා. 1999 ලංකා ඉතිහාසයේ ප්‍රථම වතාවට ආර්ථික වර්ධනයක් වෙනුවට ඍණ ආර්ථික වර්ධනයක් ඇති වුණා යුද්ධයේ තියෙනකොට. රනිල් වික්‍රමසිංහ මැතිතුමා 2021 දී අගමැතිතුමා හැටියට පත් වෙලා ආර්ථික වර්ධනයකට ලංකාව තල්ලු කරා. හතරවෙනිදා මුදල් අමාත්‍යවරයෙක් නැහැ. අපි කියනවා විපක්ෂයට බාරගන්නයි කියලා. ආර්ථික ඔස්තාදවරුන්ට කියනවා මේක බාරගෙන කරන්නයි කියලා. ඇයි දෙයනේ? යුද්ධෙට නැති කඩුව කොස් කොටන්නද? එම නිසා මේ වෙලාවේදී වෙන කවුරුත් බාරගත්ත නැති හින්දා මම මේක බාරගත්තා. බාරගන්නකොට ලංකාවේ සංචිතය කීයද දන්නවද? ඇමරිකානු ඩොලර් බිලියන 20යි. එක පුද්ගලයෙකුට ඩොලරයක්වත් නැහැ. බැංකු පද්ධතිය කඩාවැට නාසන වෙලා හිටියේ. අවුරුදු දෙකකට පස්සේ අපි මේක ගොඩ දාලද නැද්ද? ඒ ගොඩ දාන එකේ නායකත්වයේ වගකීම බාරගත්තේ කවුද? ඒ තත්වයේ මේ රට මුදවගත්තු නායකයව කෙසෙල් ගෙඩියක් කාලා වගේ ලෙල්ල විසි කරනවා වගේ විසි කරන එක ලාංකිකයන්ට කරන්න පුළුවන් දෙයක්ද? එක්ව ජයගමු කෑකළ දිස්ත්‍රික් මැතිවරණ මෙහෙයුම් කාර්යාලයේද අද විවෘත කෙරුණා. කාර්යාලයේ විවෘත කිරීමේ අවස්ථාවට උතුරුමැද පළාත් ආණ්ඩුකාර මහිපාල හේරත්, රාජ්‍ය අමාත්‍යවරුන් වන රංජිත් සියඹලාපිටිය, කනක හේරත්, තාරක බාලසූරිය ඇතුළු පක්ෂ විපක්ෂ දේශපාල නියෝජිතින් රැසක් ඊට සහභාගී වුණා. අපේ දිස්ත්‍රික් කාර්යාලයේ මගින් බලාපොරොත්තු වෙන්නේ ඉදිරියේදී තියෙන වැඩපිළිවෙල සියල්ලක්ම ගේන් ගෙට යෑමේ වැඩසටහන, කැන්වසි ව්‍යාපාරයේ ඇතුළු රැස්වීම් සම්බන්ධීකරණය කිරීම තමයි මේ කාර්යාලය තුළින් බලාපොරොත්තු වෙන්නේ. කිසි මට්ටමකටම අපිට මේ ආර්ථිකය හරි මාර්ගයට ගෙනෙන්න පුළුවන් වෙලා තිබෙන්නේ මේ රටට මේ නායකත්වය දෙනේ ජනාධිපතිතුමා හින්දා. ඒ නිසා මෙතනදී ඒ අපි පක්ෂපාත ඔක්කොම අමතක කරලා සියලු දෙනාම එක්කව වෙලා මේ ජනාධිපතිතුමා නැවතත් වතාවක් මේ රටේ ජනාධිපති හැටියට පත් කරන්න අපි කටයුතු කරන්න ඕනේ. ජයග්‍රාහී ගමනක් යන්න සූදානම් සහෝදර සහෝදරයනි. 2022 වැටුණු රට ක්‍රමානුකූලව හැමින් ජනාධිපතිතුමා උඩට ගන්නවා. සමහරු හදිස්සියෙලා කතා කරනවා. එහෙම යන්න බෑ. මෙච්චර වේගෙන් නැගිට රටක් ලෝකේ නෑ. හැබැයි එතුමා මේ ක්‍රමානුකූල නැගිටීම කරා සහෝදර සහෝදර අපි ඔක්කොම පිළිගන්නවා ඒක. මොන පක්ෂේටියත් ඔය අනිත් පැත්තේ කෑ ගහන අය ගෙදර ගියාම තනියෙන් කල්පනා කරනවා ලොක්කා මේක නැගිට්ටුවා තමයි කියලා. ගෑස් ටැංකිය තමයි වාර්තාගත ජය තියන්නේ සැප්තැම්බර් මාස 21 වෙනිදා.